වෙනස් වෙනවා. එතකොට ඒව සම්බන්ධයෙන් දැන් අපි ඉගෙනගෙන ඉවරයි. දැන් 2024 තමයි අන්තිමට අපි හිටියේ. ඊට පස්සේ වෙනස් වෙන දේවල් ගැන අපි හරියටම අප්ඩේට් නැහැ. එතකොට මේ සෙට් එක ඇවිල්ලා දැන් මේ ඊයේ එකේ තියෙන ඔක්කොම දේවල් ගැන අප්ඩේටඩ්. එයාලා මේ ඊයේ එකට සම්බන්ධ දේවල් ගැන සම්පූර්ණයෙන් ගයිඩ් කරනවා හරියටම. එතකොට මෙයාලත් එක්ක ජොයින් වෙලා ඉන්න එක ගොඩක් හොඳයි. එතකොට කෙලින්ම මෙයාලට කනෙක්ෂන් එකක් තියෙනවා HEC එක පාකිස්තාන් හයි එඩියුකේෂන් කමිෂන් එකත් එක්ක කන්ටැක්ට් තියෙනවා. ඒ වගේම තමයි ශ්‍රී ලංකන් එම්බසි එකත් එක්කත් මෙයාලට කන්ටැක්ට් තියෙනවා. එතකොට මොකක් හරි ඉෂුව එකක් ආවොත් මෙයාලා හරහා ඒක ක්ලියර් කරගන්න හැකියාව වැඩි, ලේසි. මම කියන්නේ දැන් ස්කෝලර්ෂිප් එක අප්‍රූව් වුණාට පස්සේ වීසා එක ප්‍රොසෙස් වුණේ නැත්නම් ඒ වගේ වෙලාවට මෙයාලගේ හෙල්ප් එක ගන්න පුළුවන්. එතකොට HEC එක කන්ටැක්ට් කරගන්න ලේසි. ශ්‍රී ලංකන් එම්බසි එක කන්ටැක්ට් කරගන්න ලේසි. එතකොට මෙයාලා එක්ක රැඳිලා ඉන්න එක ගොඩක් හොඳයි. හරිද? එතකොට මෙයාලගේ YouTube channel එකක් තියෙනවා. ඒකේ ගියන් බලා ගන්න පුළුවන්. ඇප්ලිකේෂන් එක ෆිල් කරන ආකාරය, ඒ වගේම ගිය අවුරුද්ද වල එයාලා කරපු සෙෂන්ස් එහෙම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි එයාලගේ වෙබ්සයිට් එක, ඒකට ගියත් ඩීටේල්ස් සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන්. ඒ වෙබ්සයිට් එකේ මේ අවුරුද්දට අවශ්‍ය විදියට ඔක්කොම data change කරලා තියෙන්නේ. දැන් පාකිස්තාන් higher education commission එකෙන් දාලා තියෙන වෙබ්සයිට් එකක්. අර flyer එක share කරලා තිබ්බේ යාලා. එතකොට ඒකේ දාලා තියෙන වෙබ්සයිට් එකේ details තාම පරණේව තියෙනවා. එතකොට ඒකේ application closing date එක එහෙම බැලුවොත් තියෙයි 2025 තමයි තාම තියෙන්නේ. 2026ට අප්ඩේට් කරලා නැහැ ඒක. එතකොට ඒකේ සමහර තැන් වෙනස් වෙන්න ඕන තැන් තියෙනවා. ඒ දේවල් මෙයාලගේ එකේ වෙනස් කරලා තියෙනවා. එතකොට මෙයාලා එක්ක ටච් එකේ ඉන්න එක ගොඩක් වටිනවා. ඊට පස්සේ work flow එක මුලින්ම නසන ඔයාගේ ස්ක්‍රීන් එක පේන්නේ නැහැ. ඒක එන්න ඕනද කොහොමද? ඕකේ හරි පේනවද? රයිට් ඕකේ. ඕකේ මගේ පැත්තෙන් පොඩි අවුලක් තියෙනවා. පොඩි වෙලාවකට පස්සේ ඒක ඩිස්කනෙක්ට් වෙනවා. ඒක පොඩ්ඩක් මට හරි මම මතක් කරනවා අනිවාර්යෙන්. හරි. work flow එක මේක කොහොමද මේක ප්‍රොසෙස් වෙන්නේ කියන එක සම්බන්ධයෙන්. එතකොට මේක මේ අවුරුද්දේ අපි ඇසියුම් කරන ඩේට්ස් ටිකක් තමයි වැඩිපුර ඒවට දාලා තියෙන්නේ. දැන් ඩෙඩ්ලයින් එක 25 ඒක හරි. අර ඇප්ලිකේෂන් එක මුලින්ම කරන්න ඕන ඇප්ලිකේෂන් එක ඔන්ලයින් සබ්මිට් කරන එක. ඇප්ලිකේෂන් එක ඔන්ලයින් විතරයි බාරගන්නේ. ෆිසිකල් පෝස්ට් කරලා එහෙම ඇප්ලිකේෂන් කිසිම දෙයක් බාරගන්නේ නැහැ. ඔන්ලයින් ඇප්ලිකේෂන් එක සබ්මිට් කිරීම මස්ට්. ඒක අංක 1. ඒක තමයි ෆස්ට් ස්ටෙප් එක. එතකොට ඒක ක්ලෝසින් ඩේට් එක 25. ජූන් 25 තමයි ඇප්ලිකේෂන් ක්ලෝසින් ඩේට් එක. ඊට කලින් ඒක සබ්මිට් කරන්න ඕන. ඊට පස්සේ එන ස්ටෙප් එක තමයි ඇප්ටිටියුඩ් ටෙස්ට් එක. එතකොට ඇප්ලිකේෂන් එක සබ්මිට් කරාට පස්සේ එතනින් එයාලා සිලෙක්ට් කරනවා. එතකොට A-level result එක සහ එයාලා සිලෙක්ට් කරපු ස්ට්‍රීම් එක, එයාලා සිලෙක්ට් කරපු කෝසස් ටික බලලා එයාලා ෆයිනලයිස් කරන ලිස්ට් එකක් ෆයිනලයිස් කරලා ඒකෙන් අර සිලෙක්ට් වෙන සෙට් එක විතරයි ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට කෝල් කරන්නේ. ඇප්ලයි කරන හැමෝම කෝල් කරන්නේ නැහැ. හරිද? එතකොට ඔන්ලයින් ඇප්ලිකේෂන් එක සබ්මිට් කරපු කට්ටිය එයාලගේ ක්‍රයිටීරියාස් ටිකක් තියෙනවා. ඒ ටික අපි ඉස්සරහට කතා කරමු. ඒ ක්‍රයිටීරියාස් මැච් වෙන කට්ටියව ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට කෝල් කරනවා. එතකොට අපි සාමාන්‍යයෙන් ගෙස් කරනවා මේ අවුරුද්දේ සාමාන්‍යයෙන් ජුලයි 10 සහ 20 අතර ඇප්ටිටියුඩ් ටෙස්ට් එක තියෙවි. හරියටම එක්සැක්ට්ලි මේ ඩේට් එකේම තියෙවි කියලා කියන්න බෑ. ඒක වෙනස් වෙන්නත් පුළුවන්. සාමාන්‍යයක් වශයෙන් මේ කාල රාමුව ඇතුළත ඒක වෙනවා. ඊට පස්සේ ඇප්ටිටියුඩ් ටෙස්ට් එකකින් පස්සේ ප්‍රොවින්ෂියල් ෂෝට් ලිස්ට් එක. එතකොට අර මෙරිට් ලිස්ට් එක මුලින්ම ෆස්ට් මෙරිට් ලිස්ට් එක දායි. එතකොට ඒකේ ෆයිනලයිස් කරන දේවල් ටිකක් පොඩි කාලයක් දෙනවා එතන. එතකොට ඒක ඉවර වෙලා ඒක සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙනවා ඔගස්ට් 5 ඔගස්ට් 15 අතර වේවි කියලා. ඊට පස්සේ ඉන්ටර්විව් එකක් ෆිසිකල් ඉන්ටර්විව් එකක් කන්ඩක්ට් කරાવી. ඒ ඉන්ටර්විව් එක සාමාන්‍යයෙන් ඔගස්ට් 20 30 අතර වෙන්න පුළුවන්. ඊට පස්සේ ෆයිනල් මෙරිට් ලිස්ට් එක දෙනවා. ඉන්ටර්විව් එකකින් පස්සේ ඉන්ටර්විව් එකේ හරියට පර්ෆෝම් කරපු සෙට් එක ඔක්කොම බලලා තමයි ෆයිනල් මෙරිට් ලිස්ට් එක දෙන්නේ. ඒක සාමාන්‍යයෙන් සෙප්තැම්බර් 1 සෙප්තැම්බර් 10 වගේ වෙයි. ඊට පස්සේ යුනිවර්සිටි ඇඩ්මිෂන් ලෙටර් එක දෙනවා. යුනිවර්සිටි ඇඩ්මිෂන් එක දෙනවා. ඔක්තෝබර් ෆස්ට් වීක් වගේ වෙද්දී ඔක්තෝබර් ෆස්ට් වීක් සෙකන්ඩ් වීක් වෙද්දී එහේ ඇකඩමික් ස්ටාර්ට් වෙනවා. පාකිස්තාන් වල යුනිවර්සිටිස් වල ඇකඩමික් ස්ටාර්ට් වෙන්නේ ඔක්තෝබර් ෆස්ට් සෙකන්ඩ් වීක් වෙද්දී ස්ටාර්ට් වෙනවා. එතකොට ඇප්ලයි කරන ඔයාලා දැන් ඇප්ලයි කරද්දී ඔයාලා අර ඒකට පොඩක් රෙඩි වෙලා ඉන්න ඕන. අංක 1 පාස්පෝර්ට් එක. ඊට පස්සේ අංක 2 ඔයාලගේ O level සහ A level සර්ටිෆිකේට් ටික ෆොරින් මිනිස්ට්‍රි එකෙන් වෙරිෆයි කරලා තියාගන්න. මේ දේවල් අර දැන් ටයිම් එක තියෙන වෙලාවේ කරගන්න. එතකොට නැත්තම් අන්තිමේදී කරදර වෙන්න වෙනවා. මේ දේවල් නැති වුණොත් ඒව ගන්න ගොඩක් වෙලාව යනවා.
දැන් පාස්පෝර්ට් එක වන් ඩේ ගන්න වෙනවා. ඒ පාර පෝලිං වල ඉන්න වෙනවා. ඒක වදයක් වෙනවා. එතකොට ඒව පරක් වෙන්න ඇඩ්මිෂන් එක එහෙම පරක් වෙනවා. ඊට පස්සේ පරක් වෙලා ගියොත් එහෙන් සෙමිස්ටර් එකක් මිස් වෙනවා. නැත්තම් ආයි සමයකට ඒ සෙමිස්ටර් එක රිපීට් කරන්න වෙනවා. ඒ වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ හින්දා පුළුවන් තරම් පටන් ගන්න වෙලාවටම යන්න try කරන්න ඕනේ. ඒක පරක්කු නොවෙන්න මුලින්ම අවශ්‍ය දේවල් ටික ප්‍රපෙයාර් කරන් ඉන්න එක වටිනවා. අංක 1 පාස්පෝර්ට් එක, ඊට පස්සේ O level, A level ඔරිජිනල් සර්ටිෆිකේට්ස් ඒක ෆොරන් මිනිස්ට්‍රි වෙරිෆයි කරලා තියාගන්න. ඒක ගන්න විදිය මෝ එඩිකේෂන් මිනිස්ට්‍රි වෙබ්සයිට් එකට ගියොත් ඒකේ වීඩියෝස් වගේක් තියෙනවා. ඒක කොහොමද ගන්න, ෆොරන් මිනිස්ට්‍රි ඇටච් කරලා ගන්න ඕන විදිය, ඒ දේවල් ගැන ඩීටේල් තියෙනවා. එතකොට ඒක බලලා ඒක ඇප්ලයි කරගන්න. එතකොට දැම්මත් ඒක සාමාන්‍යයෙන් සතියක් විතර යයි ඒක ප්‍රොසෙස් වෙලා එන්න. එතකොට ඒ දේවල් ටික රෙඩි කරලා තියාගන්න. ඒක වටිනවා. කොහොමත් අනිත් ස්කෝලර්ෂිප් වලට ඇප්ලයි කරනවා නම් ඒ දේ අනිවාර්යයෙන්ම වටිනවා. ඒ හින්දා ඒක අරන් තියාගන්න. ඒක වටිනවා. එතකොට අර අතරින් වෙන්න පුළුවන් ඩිලේ එක පුළුවන් තරම් අඩු කරගන්න පුළුවන්. එතකොට අර හරියටම වෙලාවට යන්න පුළුවන් කියන්නේ වටිනවා. නැත්තම් මුලින්ම යනකොටම පරක්කුයි, ඊට පස්සේ සෙමිස්ටර් එකක් කවර් කරගන්න බැරි වෙනවා. ඒක ලොකු ගැටලුවක්. ඒක ගොඩක් කට්ටිය ෆේස් කරපු ලොකු ගැටලුවක්. ඒක ඒ හින්දා ඒක ක්ලීන් කරගන්න. අර සමහර කට්ටිය යනවා අර ඔරිජිනල් වෙරිෆයි කරපු සර්ටිෆිකේට් ගන්න නැතුව යනවා. එහෙම ගියොත් වෙන්නේ යුනිවර්සිටි එකේ ඇඩ්මිෂන් එක, යුනිවර්සිටි එකේ ඇඩ්මිෂන් එක දෙන්න. අර එයාලගේ IBCC ඉක්වලන්ස් කියලා එකක් ගන්න ඕන අපි. අපි මෙහෙන් අපේ O level A level results වලට එහෙට කන්වර්ට් කරන්න ඕන. කන්වර්ට් කරලා IBCC ඉක්වලන්ස් එක ගන්න ඕන. ඒක නැතුව රෙජිස්ටර් කරගන්න යුනිවර්සිටිස් වලට. එතකොට ඒක ගන්න තව වෙලාවක් යනවා. ඒ හින්දා සෙමිස්ටර් එක මිස් වෙනවා. ඒක ලොකු ගැටලුවක්. ඒක සම්පූර්ණයෙන් වළක්ව ගන්න බලන්න. ඒක අංක 1. එතකොට ඒකට ඩොකියුමන්ට්ස් ටික පුළුවන් තරම් ඉක්මනටම රෙඩි කරලා තියාගන්න. අනිත් එක දැන් අර යුනිවර්සිටි ඇඩ්මිෂන් එක කියන එක එකපාර දෙන්නේ. දීලා ටිකට් එකත් එක්කම තමයි යාලා දෙන්නේ. ඇඩ්මිෂන් එකක් දෙනවා, ඊට දවස් 2-3කින් ටිකට් එක දෙනවා. ඒකත් සාමාන්‍යයෙන් දවසක් 2-3ක් වගේ තමයි ගැප් එක තියෙන්නේ ටිකට් එකට යන්න තියෙන දවසටත්. එතකොට ඒව කරගන්න වෙලාවක් නැති වෙනවා. ඒ හින්දා ඒ ටිකට පොඩක් ප්ලෑන් කරලා රෙඩි වෙලා ඉන්න. ඒක තමයි මේක සම්බන්ධයෙන් කියන්න ඕන. ස්ක්‍රීන් එක ගියානේ. sorry. ඒක පොඩකින් මම බලන්න. මේක මගේ පැත්තෙන් තියෙන ගැටලුවක් මම හිතන්නේ. එහෙමද? ඊට පස්සේ field of study දැන් ඇප්ලිකේෂන් එක ෆිල් කරද්දි ඔයාලා අවධානය දෙන්න ඕන වැදගත් පොයින්ට් එකක් තමයි මේක. ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න ලින්ක් එක ෆ්ලයි එකේ තිබ්බා. එතකොට ඒකට ලොග් වෙලා මුලින්ම account එකක් create කරගන්න ඕන. සාමාන්‍යයෙන් සමහර විට ඒක හෙක්ටික් වෙන්න පුළුවන්. අර වෙරිෆයි වෙන්නේ නැති වෙනවා. අර දීපු එකපාරක් දීපු contact number එක ආයි පාරක් දෙන්න බෑ. ඒ අර එකපාරක් අපි account එකක් හදන්න යනවා. හදන්න ගිහිල්ලා ඒක complete වෙන්නේ නැහැ. ඒක cancel වෙනවා. account එක හරියටම හදාගන්න බැරි වෙනවා. එතකොට ඒ වෙලාවේ මුලින්ම දීපු details තියෙන්නේ. ඒවා ආයි දෙන්න බැරි වෙනවා. අර එතකොට නිකන් හරි බැක් වුණා නම් ළමයෙක් නිකන් හරි බැක් වුණා නම් කරන් යද්දි මොකද්ද වෙන්නේ එතකොට? එතන ප්‍රශ්නයක් තියෙනවා. එතකොට අර එතන පොඩි ගැටලුවක් තිබ්බා කලින්. ඒක දැන් හදලත් දන්නේ නැහැ. සමහර විට ඒ ගැටලුව තාම තියෙනවා වෙන්නත් පුළුවන්. එතකොට අර කලින් දීපු details දෙන්න බෑ. වෙන email එකක් දෙන්න ඕන, වෙන contact number එකක් දෙන්න ඕන. ඒ වගේ දේවල් දෙන්න ඕන. අර කලින් දීපු contact number එකක් ආයෙ දුන්නොත් එතකොට කියනවා මේ contact number එක already registered කියලා. email එක already registered කියලා එනවා. එතකොට වෙන එකක් දාලා එහෙම ඒක හදන්න. අර එකපාරම account එක හදාගන්න බලන්න. අර proper email එකක් proper contact number එකක් දීලා එකපාරින් මේක කොට දාගන්න බලන්න. නැත්නම් ඒක පොඩ්ඩක් හෙක්ටික් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඇප්ලිකේෂන් එක ෆිල් කරන් යද්දි ඒක සම්බන්ධයෙන් ගයිඩන්ස් තියෙනවා. ඒවා ඉදිරියේදීත් ඔයාලට ලැබෙයි. ඒකේ මේන්ලි ඔයාලා ફોකස් කරන්න ඕන පාර්ට් එකක් තමයි ඔයාලා සිලෙක්ට් කරන කැටගරි එක මොකක්ද කියන එක. හරිද? කැටගරි එක කියලා බලද්දි එතන කැටගරිස් 10ක් තියෙනවා. ඇප්ලිකේෂන් එකේදී කැටගරිස් 10ක් වෙනවා. එතකොට ඒකෙන් මුලින්ම බලන්න ඕන මොන කැටගරිස් ටිකද මගේ A level මම A level කරපු ස්ට්‍රීම් එකට මැච් වෙන්නේ මොන කැටගරිස් ටිකද? කැටගරිස් 10ක් තියෙනවා. ඒ 10න් මොන කැටගරිස් ටිකද මගේ ස්ට්‍රීම් එකට මැච් වෙන්නේ? අංක 1 ඒක. ඊට පස්සේ අංක 2 එතකොට ඒකෙන් මට සූටබල් කැටගරි එක මොකද්ද? මම කැමති මට සූටබල් වෙන කැටගරි එක මොකද්ද කියන එක බලන්න ඕන. බලලා ඒකෙන් කෝසස් දෙකක් සිලෙක්ට් කරන්න ඕන. ප්‍රයොරිටි එක අනුව මගේ කැමැත්ත අනුව මම ගොඩක්ම කැමති කෝස් එක මට ගොඩක්ම
අවශ්‍යතාවය තියෙන කෝස් එක මුලින්ම ඊට පස්සේ සෙකන්ඩ් කෝස් එක විදිහට සිලෙක්ට් කරගන්න ඕන. ඒක තමයි මේන් පාර්ට් එක. මම ඔයාලට පොඩ්ඩක් පෙන්වන්නම්. තියෙන කැටගරිස් ටික පෙන්වන්නම්. මේකේ ලින්ක් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මම group එකේ share කරන්නම්. මුලින්ම යන්න මෙතෙන්ට ඔයාලා කරපු ස්ට්‍රීම් එක A level කරපු ස්ට්‍රීම් එක බලන්න. එතකොට ඒ ස්ට්‍රීම් එකට අදාළව ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් කැටගරිස්ටික් එක මොකක්ද කියන එක මේකෙන් බලා ගන්න. එතකොට මේකට අදාළ වෙන කැටගරිස් ටික බලා ගන්න. මට එතකොට අර මෙතන ගැටලුවක් එනවා. අර A level ස්ට්‍රීම් එක දැන් ආර්ට්ස් කරපු කෙනෙක් මැත්ස් කරපු කෙනෙක්ට සිලෙක්ට් කරන්න පුළුවන් කැටගරි එකක් තෝරගෙන තිබ්බොත් එයාගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වීමේ සම්භාවිතාවය වැඩි ඉතින්. ඒ හින්දා මේ කැටගරි එක හරියට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඒ කැටගරි එකට අදාළව each කැටගරි මේ කැටගරි 10ක්ම තියෙනවා මෙතන. each කැටගරි එකට අදාළව ඒක යටතේ තියෙන courses list එක තමයි මෙතන තියෙන්නේ. එතකොට ඔයාලට අවශ්‍ය මොන course එකද කියලා මෙතනින් select කරගන්න. එතනින් course දෙකක් select කරන්න පුළුවන්. අපි priority wise එතන දාගන්න තමයි තියෙන්නේ. හරිද? මේකට ගිහිල්ලා මේක අනිවාර්යයෙන්ම ඔයාලා focus කරන්න ඕන දෙයක්. හරිද? ඒක පුද්ගලයාගෙන් පුද්ගලයා වෙනස් වෙනවා. එතකොට ඔයාලා ඔයාලගේ කැමැත්ත අනුව ඔයාලා මොන දෙයකටද apply කරන්නේ කියන එක බලලා මොන categories-ද courses කියන එක ඔයාලා ඒ අනිවාර්යෙන්ම ඔයාලා අවධානය දෙන්න ඕන දෙයක් එක. අනිවාර්යයෙන් මේක refer කරන්න. ඊට පස්සේ eligible criteria. දැන් course එකක් දැන් මෙඩිසින් සිලෙක්ට් කරනවා කියලා හිතමු එක්කෙනෙක්. එතකොට එයාට මෙඩිසින් ලැබෙන්න නම් එයාට තියෙන ඕන රික්වයර්මන්ට් එක මොකක්ද කියන එක තමයි මෙතනින් එන්නේ. එයාගේ A level result එක කන්වර්ට් කරනවා. ඒ කන්වර්ට් කරන මෙකැනිසම් එකක් තියෙනවා. ඒකත් මම කියන්නම්. අනිත් ස්ලයිඩ් එකේ තියෙනවා ඒක. එතකොට ඒක කන්වර්ට් කරොත් ඒක 65% තියෙන්න ඕන. එයාට මෙඩිසින් ලැබෙන්න නම්. හරිද? ඒක තමයි මිනිමම් රික්වයර්මන්ට් එක තමයි. ඉංජිනේරින් ලැබෙන්න නම් එක්කෙනෙක්ට එයාගේ A level result එක කන්වර්ට් කරාම ඒන පොයින්ට් එක 65% තියෙන්න ඕන. ඒ වගේ මේ ක්‍රයිටීරියාස් ටික ෆිල් වෙන්න ඕන කෙනෙක්ට මේ ඒ කෝස් වලට ඇප්ලයි කරන්න. හැබැයි මෙතන මෙහෙම දෙයක් තියෙනවා. ගොඩක් අය අපිට කතා කරනවා එයාලට දැන් මෙඩිසින් වලදී තමයි. එතකොට මේන්ලි රිසල්ට් එකක් තියෙනවා. දැන් යාලා පාස් රිසල්ට් එකක් තියෙනවා. හැබැයි ලංකාවේ මෙඩිසින් ලැබෙන එකක් නැහැ. එයාලට මෙඩිසින් තමයි try කරන්න ඕනේ. ස්කෝලර්ෂිප් එකකින් මෙඩිසින් තමයි try කරන්න ඕනේ. එහෙම නැති වුණොත් ලංකාවේ වෙන course එකක් එයාලට කරන්න පුළුවන් කියලා සෙට් එකක් ඉන්නවා. එතකොට එයාලා අර මෙඩිසින්ම ටාගට් කරන කට්ටිය එයාලා මේක ගැන කන්සිඩර් කරන්නේ නැතුව ඇප්ලයි කරන එක හොඳයි. අර මෙඩිසින්ම තමයි ටාගට් එක නම් අර ඇප්ලයි කරලා බලන එකේ වරදක් නැහැනේ. එතකොට එයාලා ඇප්ලයි කරන එක හොඳයි. එහෙම ගොඩක් අය අහනවා අර ලංකාවේ වෙන courses ලැබෙනවා එයාලට. හැබැයි එයාලට මෙඩිසින් කරන්න ඕන. එයාලගේ මේන් ටාගට් එක මෙඩිසින්. එහෙම ස්කෝලර්ෂිප් වලට මේන්ලි එයාලා try කරන්නේ මෙඩිසින් ගන්නම තමයි. එතකොට ඒ වගේ කට්ටිය මේක ගැන කන්සිඩර් නොකර ඇප්ලයි කරන එක හොඳයි. ඉතින් ඇප්ලයි කරලා බලන එක එයාලට කරන්න පුළුවන්. කියන්නේ දැන් අර මේක හොඳයි එතන. ඩෙන්ටල් පැත්තේම ලැබෙනවා නම් එහෙම යන්න තු මේක try කරන්න කියලාද? ඔව්. හරි. එහෙම නෑ කටිය එහෙම ඇප්ලයි කරන ගොඩක් කටිය අර ලංකාවේ එයාලට ඩෙන්ටල් ලැබෙනවා. හැබැයි එයාලට මෙඩිසින් වෙන කෝස් එකකට යන්න ඕනේ. ඒක තමයි එයාලගේ දැන් පෙළක් කට්ටිය ඉන්නවා කොළඹ යුනිවර්සිටි එකයි පේරාදෙණිය. ඒක ටාගට් කරලා සෙකන්ඩ් ෂයි ලියන කට්ටිය ඉන්නවා. ලියන කට්ටිය. එතකොට එහෙම ලියන්න නැතුව පළවෙනි පාරම මේ අල්ලාම ඉක්බල් එකට දාන එක කොහොමද මේ කැටගරයිස් එක කරනව බලන්න LGBT කරනව? ඒක ඇවිල්ලා එයාලට ලැබීමේ සම්භාවිතාවය අර එයාලගේ රිසල්ට්ස් හොඳයි නම් එතකොට එයාලට ලැබීමේ සම්භාවිතාව ගොඩක් වැඩි කෝස් එක. හැබැයි මේකේ අර පැති දෙකක් තියෙනවා. අංක 1 ඇවිල්ලා මේක අර පිට රටකට ගිහිල්ලා ඉගෙන ගන්නවා කියන එක අර නිකන් බලනවා තරම් සුන්දර දෙයක් නෙවෙයි. අර එතන කරන්න ඕන සැක්‍රිෆයිසස් ගොඩක් තියෙනවා. එතකොට ඒවට රෙඩි කෙනෙක් නම් ඇප්ලයි කරලා යන එකේ කිසිම අවුලක් නැහැ. එයාට එයාගේ කාලය ගොඩක් ඉතුරු වෙනවා එතනින්. එතකොට අර මේන්ලි කියන්න ඕන දෙයක් තමයි පාකිස්තානයේ අර ලේට් වෙන්න. ඩිග්‍රී එක කම්ප්ලීට් වෙන්න ලේට් වෙන්න. ඒක තමයි තියෙන වාස්තවයක්ම 4 years නම් 4 years. yes. ඒක ලේට් වෙන්න. ආයේ ප්‍රොටෙස්ට් නම් එහෙම ප්‍රශ්න නැහැ.
වෙලාවට රිග්‍රේ එක ඉවරයි. ඉවරයි. ඒක ලොකු බෙනිෆිට් එකක් ඒක. අර මෙහි වගේ ගොඩක් ඇදෙන්නේ නැහැ. එතකොට අර ටයිම් එක සුපිරියට සේව් කරගන්න පුළුවන්. එහෙම ඇප්ලයි කරලා යන එකෙන්. හැබැයි අර මයින්ඩ්සෙට් එක තියෙන්න ඕන. අර ගෙදරින් එළියට ගිහිල්ලා ඉගෙන ගන්නවා කියන එක ඒක ලොකු දෙයක් ඒක. අර නිකන් ඩිමෝටිවේට් කරන්න කියනවා නෙවෙයි. ලයික් ඒක ලොකු සැක්‍රිෆයිස් එකක් එතන කරන්න ඕන. ඒක තමයි ඇත්ත එතන. ඒක දරා ගන්න පුළුවන් කෙනෙක් නම් අනිවාර්යෙන් ඒක try කරන එක ගොඩක් හොඳයි. ඒක ලොකු opportunity එකක්, ලොකු benefits ඔව් අනිවාර්යයෙන් කොහොමත් අර රිලිජියස් රිචුවල් සයිඩ් එකෙන් පැත්තේ බැලුවත් පොඩක් ලෝකෙ දිහා ගිහිල්ලා බලන්න කියලා තියෙනවානේ. ඒ ඉතින් බැලුවත් ඉතින් මේකේ පොඩි වාසියක් තියෙනවානේ. ඔව් ඒකේ වාසියක් තියෙනවා. ඇත්තටම මාර එක්ස්පීරියන්ස් එකක් ඒක අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ කල්චර් එක ඒ ඔක්කොම එනවනේ. ඒ පැත්තේ ගොඩක් දේවල් තියෙනවා අපිට. ඔව්. ඒ වගේම තමයි ඉතින් ඒක බලෝ. ඇත්තටම කිව්වොත් ඉතින් අර අපි ෆේස් කරපු ඉෂුස් කියලා කිව්වොත් ඉතින් මෙතනම ඒක කතා කරගෙන යමුකෝ අපි එහෙනම්. අර ෆුඩ් කල්චර් එක සම්පූර්ණයෙන් වෙනස්. අපි අපේ කෑම සහ යාළගේ කෑම රටාව සම්පූර්ණයෙන් වෙනස්. ඊට පස්සේ ක්ලයිමේට්ස් ටික සම්පූර්ණයෙන් වෙනස්. වින්ටර්, සමර් එක පීක් එක සිටිස් වලට එක විදිහට බලපාන. මං හිටපු සිටි එකේ අපිට සමයත් එක ගොඩක් හාෂ්. ඒ වගේ එක ගැටලු තියෙනවා. ඉතින් ඒ දේවල් ඉතින් බයා කරන්න ඕන. අපිට මොකක් හරි දෙයක් ලැබෙන්න නම් අපි ඒකට සමාන දෙයක් සැක්‍රිෆයිස් කරන්න ඕන. නිකන් හැමදේම ලැබෙන්නේ නැහැ නේ. ඔව්. ඒ වගේ දෙයක් තියෙනවා එතන. මෙතන අර මෙඩිසින් ඉන්ජිනියරින් වලට වගේම අර මාස්ටර්ස් ප්‍රෝග්‍රෑම් වලට ස්ක්‍රීන් එක ආයි පොඩ්ඩක් මෙතන MS මාස්ටර්ස් සහ PhD ප්‍රෝග්‍රෑම් වලට ස්ක්‍රීන් එක පේනව නේද? ඕකේ. මාස්ටර්ස් සහ PhD ප්‍රෝග්‍රෑම් වලට අර GPA එක බලනවා. දැන් මාස්ටර්ස් එකට ඇප්ලයි කරනවා නම් කලින් BS එකේ GPA එක ඊට පස්සේ PhD එකට යනවා නම් එයාලගේ රිසර්ච් එක සම්බන්ධයෙන් ඒ දේවල් සහ GPA ගැන ගොඩක් සැලකිලිමත් වෙනවා. ඒව ගැන ගොඩක් විස්තර අර සයින්ස් ඉගල් එක හරහා හරියටම දැනගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන ඉම්පෝර්ටන්ට් පොයින්ට් එකක් දාලා තියෙනවා candidates must provide IBCC equivalence කියන එක. ඒක තමයි මම මුලින්ම කිව්වේ. අර A level O level certificates වල equivalence එකක් ගන්න ඕනේ. එහෙට convert කර ගන්න ඕනේ ගිහිල්ලා. එතකොට IBCC equivalence කියලා තමයි ඒකට කියන්නේ. ඒක මුලින්ම අරගන්න ඕන. ගොඩක් යුනිවර්සිටිස් වල ඒක නැතුව ඇඩ්මිෂන් දෙන්න. එතකොට ගියපු ගමන්ම ගිහිල්ලා එහෙ equivalence එක ගන්න ඕන. එහෙම නැත්නම් සමහර යුනිවර්සිටිස් වල තියෙනවා මුලින් ඒක ඉල්ලන්නේ නැහැ. හැබැයි ඩිග්‍රී එක දෙන වෙලාවට ඒක ඉල්ලනවා. ඒ හින්දා කොහොම බැලුවත් ඒක අනිවාර්යෙන් තියෙන්න ඕන දෙයක්. ඒ හින්දා මුලින්මම යනකොටම foreign ministry එකෙන් attach කරගෙන A level O level certificates දෙක original අරන් යන්න. ඊට පස්සේ අර මාර්ක්ස් කන්වර්ට් කරන විදිය ගැන තමයි මෙතන තියෙන්නේ. එතකොට A grade එකක් තියෙනවා නම් ඒකට 85 marks, B grade එකක් තියෙනවා නම් 70 marks කියලා ගන්නෙ. C එකක් තියෙනවා නම් 57. මේ chart එකේ තියෙන විදියට තමයි marks ටික ගන්නෙ. අරන් අර පාඩම් කීයක් තියෙනවද ඒ පාඩම් ගන්න එකතු කරලා අර පාඩම් වලට එන marks ටික එකතු කරලා පාඩම් ගානින් බෙදනවා. බෙදලා තමයි මේ percentage එක ගන්නෙ. එතකොට මේක හදන විදිය ගැන උදාහරණයකුත් තියෙන එක්සැම්පල් එකක් තියෙනවා. එතකොට මේ විදියට තමයි ඔයාලගේ මාක්ස් එක A level result එක කන්වර්ට් කරන්නේ. මේක 65% රිච් වෙන්න ඕන මෙඩිසින් ඉන්ජිනියරින් වගේ දේවල් වලට දාන්න. මේක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මේක හදන විදිය සම්බන්ධයෙන් HEC එකේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. තව එක්සැම්පල් එකකුත් තියෙනවා. මේ සම්පූර්ණ ඩොකියුමන්ට් එකම PDF එකක් වශයෙන් ඔයාලට ගන්න පුළුවන්. මේක හදන විදිය සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන්. එතකොට මෙතන මෙහෙම දෙයක් තියෙනවා. ඉතින් 65% කියලා තියෙනවා. හැබැයි අර ඇප්ලයි කරලා බලන එකේ වරදක් නැහැ කියන එක තමයි මට කියන්න තියෙන්නේ. අර engineering courses වලට 65% required, but අපිට try කරලා බලන්න පුළුවන්. මම කියන්නේ ගොඩක් results අඩු කට්ටියම නෙවෙයි අර සාමාන්‍ය result එකක් තියෙනවා නම් එයාලට
ඇප්ලයි කරන්න පුළුවන් ඉතින් එහෙම අපි ඇප්ලයි කරලා බලන්න පුළුවන් ඉතින් අපිට අපේ ලක්කික තියෙන දෙයක් එතන අර අපිට කියන්න බෑන ස්ටඩන්ස්ලා කියක් එක ඒකට ගන්නවද කියලා යාලට ලිමිට් එකක් නෑ අර ලිමිට් එක යාලා ඇප්ලයි කරන කවුන්් එක මත පදරං වෙලා තමයි ඩිසයිට් කරන්න ඒහින්දා අර ඇප්ලයි කරන එක වර්දක් නෑ හරිද ඒක 65% රීච් වෙන්න 65% වලට වඩා අඩුයි 50% තමයි මගේ තියෙන්නේ කියලා ඇප්ලයි නොකර ඉන්න එපා ඇප්ලයි කරන්න ට්‍රයි කරන්න එක අපිට කරන්න පුළුවන් දේ පස්සේ ලැබෙන එක නැති එක වෙන දෙයක් අපි ට්‍රයි කරන එක අපි කරන්න ඕන දෙයක් ඊට පස්සේ මේකට ඇප්ලයි කරන්න තියෙන්න්න ඕන අනිත් වැදගත්ම දේ අනිත් වැදගත්ම එල්ජිබිලිටස් ටික තමයි මෙතන තියෙන්නේ ශ්‍රී ලංකන් සිසන්ස් ලට තමයි ඇප්ලයි කරන්න පුළුවන් මේකට ඩුවල් නේශනස් ලට ඇප්ලයි කරන්න බෑ ඉට පස්සේ ඒජ් ලිමිට් එකක් තියෙන මේ ගැනත් අනිවාර්යම සලකිලිමත් වෙන්න බස් ප්‍රෝග්‍රම් වලට 17-22 කියන ඒජ් ලිමිට් එක ඉන්න ඕන මං හොඳ මාදුරන මගේ යාලුවෙක් ප්ලයි කරලා එයාටත් පොඩි ප්‍රශ්නයක් වුණා ඒජ් එක වැඩි කියලා එතකොට අනිවාරෙන් මේ කන්සිඩ කරන්න ඔයාලා ඉන්ට ඇපලිකේෂන් සබ්මිට් කරලා ඇපිටියුට් ටෙස්ට් ලියලා ඊට පස්ස ඉන්ටවිව් එකත් කරලා අන්තිමට යුනිසිට ඇඩමිෂන් එක ලැබිලා ඊට පස්ස කැන්සල් වෙන්න පුළුවන් ඒජ් එක වැඩි වුණොත් හරිද ඒ හින්දා මේ අනිවාර්යම කන්සිඩ කරන්න එහෙම නැතිවුණොත් නිකං ඔයාලට කරදරයක් වෙන එක තමයි වෙන්නේ අර එයාලා හැමෝගේම ඉන්ඩිවිජුවලි නෝට් කරන්න සමහර කට්ටියගේ මිස් වෙන ඒජ් එක නෝට් කරන්න යාලට එතකොට යාලා රිසල්ට්ස් බලනවා ඔයාලගේ පර්ෆෝමන්ස් බලනවා ඇප්ටියුඩ් ටෙස්ට් එකේ ඉන්ටර්විව් එකේ ඔයාලගේ පර්ෆෝමන්ස් ගැන බලලා ඔයාලට කෝස් එක ඔෆර් කරනවා හැබැයි අන්තිමට ඒක අහු වෙනවා එතකොට සම්පූර්ණයෙන්ම ඇඩ්මිෂන් එක ඔයාලගේ කැන්සල් වෙනවා එතකොට ඒක ගැටලුවක් ඒක හරියට බැලුවොත් ඒක වෙන කෙනෙක්ට ලැබෙන්න ඕන chance එකක් අංක එක ඔයාලට ඔයාලගේ පර්ෆෝමන්ස් හොඳ හින්දා ඔයාලට ලැබුණා හැබැයි ඒක වෙන කෙනෙක්ට යන්න ඕන chance එකක්නේ හරියට බැලුවොත් එතකොට මේක ගැන අනිවාර්යයෙන්ම කන්සිඩර් කරන්න නිකන් ඔයාලගේ කාලෙත් අපරාධේ තව කෙනෙක්ට ලැබෙන්න ඕන chance එකක් තමයි මෙතනින් නැති වෙන්නේ ඒ හින්දා අනිවාර්යෙන් මේක ගැන කන්සිඩර් කරන්න BS වලට ඇප්ලයි කරන කට්ටිය ඊට පස්සේ MS පෝස්ට් ග්‍රැජුවේට් වලටත් මේ වගේ ඒජ් ලිමිට් එකක් තියෙනවා non academic non faculty members ලට නම් 35 year faculty members ලට 40 year කියලා තමයි මේ අවුරුද්ද දාලා තියෙන්නේ ඊට පස්සේ මේ දේවල් තමයි ඒටික තමයි මේන්ලි මට කියන්න ඕන වෙලා තිබ්බ ඊට පස්සේ මීඩියම් එක කම්පලේට් යන්නේ ඉංගලිස්වලින් තමයි ප්‍රෝග්‍රම්ස් ටික යන්න ඉංගලිස්වලින් තමයි ඒක සමහර තැන්වල ඒක ගැටලු වෙන්න පුළුවන් සමහර තැන්වල උර්දුවලින් ටීච් කරනවා ඒවගේ දේවල් තියෙනවා නැතුව නෙවෙයි ඒක හැබැයි ඒක රිසෝල් කරගන්න පුළුවන් ඒක ගොඩක් කෝපරේටව් ඒ කට්ටිය අපිට කතා කරලා එක රිසෝල් කරගන්න පුළුවන් ඒක හැල් කරගන්න පුළුවන් ඉශ්ුව එකත් තමයි ඒ අනිත්ත අපිට එම ගොඩක් අවුල්ඩන් ඒ හැල් කරගන්න බැරින අපිට HCකට ඉන්ෆෝර්ම් කරන්න පුළුවන් එතකොට HCකින් ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න එහිද ගැන වැඩිපුර බයවෙන්න දෙයක් නෑ එට පස්සේ ශ්‍රී ලංකන්ස්ලා ඉන්න දැන් ගොඩක් ඉන්න එතකොට ශ්‍රී ලංකන්ස්ලා අර ඉගෙන ගන්න යනිසිටස් ගොඩක් තියන දැන් යනිසිටස් තිස් ගානක් විතර තියෙන මට මතක විදිට එතකොට ඒ යනිසිටස් වල්ලන් දැනට ප්‍රශ්නයන්න එතකොට යාලට අහගන්න පුළුවන් ඒ යනිසිටස්ල ඉන්න සීනියස්ලකින් අහගන්න පුළන් හෙම ගැටලු තියෙනවද නැත කියන එක සම්බන්ධයෙන් යාලට අහගන්න පුළුවන් එතකොට ඒදේවල් වෙරිෆයි කරගන්න පුළුවන් ඒවත් එච්චර ප්‍රශ්නකාරී දෙවල්ලන් නෙවෙයි ඊට පස්සේ මෙරිට් එක මෙරිට් ලිස්ට් එක දාද්දි ඒක දාන්න කන්සිඩර් කරන දේවල් මුලින්ම ඔයාලගේ ඇපිටියුඩ් ටෙස්ට් එකේ පර්ෆෝමන්ස් එක බලනවා ඒක තමයි 50% වේටේජ් එකක් තියෙන්නේ ඒකට ඇපිටියුඩ් ටෙස්ට් එකේ ඔයාලා පර්ෆෝම් කරපු විදිය ඒක තමයි කෙලින්ම 50% ඩිසයිඩ් කරන්න ඒක ඊට පස්සේ ඇකඩමික් ඇචීව්මන්ට්ස් ටික 30% තමයි එතනින් ඩිසයිඩ් වෙන්නේ ඊට පස්සේ ඉන්ටර්විව් එකේ ඔයාලා පර්ෆෝම් කරන විදිය 20% තමයි ඒකෙන් කන්ට්‍රිබියුට් වෙන්නේ මේ ඔක්කොම පර්ෆෝමන්ස් ටික අරන් තමයි මෙරිට් ලිස්ට් එක හදන්නේ ඒ හින්දා තමයි මම කියන්නේ අර ඔයාලගේ අර ප්‍රසන්ටේජ් එක මාක්ස් එක කන්වර්ට් කරොත් එන මාක්ස් එක 65% වලට වඩා අඩුයි නම් අඩුයි කියලා එහෙම නිකන් ඉන්න එපා ඒක ඇප්ලයි කරන්න ඔයාගේ ඇපිටියුඩ් ටෙස්ට් එකේ ඔයා පර්ෆෝම් කරන විදිය ඊට පස්සේ ඉන්ටර්විව් එකේ ඔයා පර්ෆෝම් කරන විදිය බලපානවා මේකට මෙරිට් ලිස්ට් එක රිලීස් කරන තැනදී ඒ හින්දා
ඒක නිකං අර ඒ 65 කියන එකට නිකං වැඩි වේට් එකක් දෙන්න එපා. ඒ ගැන වැඩිවේට් එකක් නොදී ඒකට ඇප්ලයි කරන්න මේ විදියට තමයි අර මෙරිට් ලිස්ට් එක ෆයිනලයිස් කරද්දි මේන්ලි එයාලා සලකල බලන්න. එතකොට අර ඇපිටියුඩ් ටෙස්ට් එකට දෙන්න ඕන ඉම්පෝටන්ස් එක ඔයාලට පැහැදිලි වෙනවා ඇති. ඒක හරියටම කරන්න ඕන දෙයක්. එතනින් තමයි ගොඩක් දේවල් ඩිසයිඩ් වෙන්නේ. ඊට පස්සේ අවශ්‍ය ඩොකියුමන්ට්ස් BS කට්ටියට මුලින්ම කිව්වා වගේ පාස්පෝර්ට් එක, නැෂනල් ඩෙන්ටිටි කාඩ් එක, ඊට පස්සේ GC O level සර්ටිෆිකේට් එක, ඊට පස්සේ A level සර්ටිෆිකේට් එක. මේ දෙකේ ෆොරින් මිනිස්ට්‍රි ඇටච් කරපු කොපිස් දෙකත් අරගෙන යන එක තමයි ගොඩක් වටින්නේ. මෙතන නැෂනල් ඩෙන්ටිටි කාඩ් එක දාලා තියෙන්නේ ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට යද්දී ඔයාලා නැෂනල් ඩෙන්ටිටි කාඩ් එක දෙන්න ඕන. එතකොට මුලින්ම ඔයාලා සබ්මිට් කරන එක පාස්පෝර්ට් එක තියෙනවා නම් පාස්පෝර්ට් එක මුලින් ඉඳලම දෙන්න පුළුවන්. එතකොට එක්සෑම් එකට ඔයාලා දෙන්න ඕනේ ඒක. ඇපිටියුඩ් ටෙස්ට් එකට සිට් කරද්දී ඒක චෙක් කරනවා. පාස්පෝර්ට් එක නැත්නම් නැෂනල් ඩෙන්ටිටි කාඩ් එක දෙන්න ඕන. ඊට පස්සේ යද්දී ඊළඟට තමයි සර්ටිෆිකේට්ස් ටික ඕන වෙන්නේ. MS එකට BS එකේ සර්ටිෆිකේට් එක, ට්‍රාන්ස්ක්‍රිප්ට් එක, ඒ දේවල් ටික ඕන. ඒ වගේම තමයි PhD එකට MS එකේ දේවල් ටික සහ රිසර්ච් එක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ස්කෝලර්ෂිප් එකේ මෙතන ටයිප්ස් දෙකක් තියෙනවා. අංක එක fully funded scholarship. මෙතනදී සම්පූර්ණ කෝස් ෆී එකම අපේ කවර වෙනවා. දැන් කෝස් ෆී එක කියලා කියන්නේ යුනිවර්සිටි එකට ගෙවන්න ඕන ගාණ. එතකොට ඒක සම්පූර්ණයෙන් HEC එක ගෙවනවා. ඒ වගේම තමයි අපිට allowance එකක් දෙනවා. අපිට ස්ටයිපන්ඩ් එකක් දෙනවා. monthly 10,000 වගේ ස්ටයිපන්ඩ් එකක් අපිට දෙනවා. ඊට පස්සේ book allowance එකක් වෙනම දෙනවා. semester එකකින් semester එකට හෝ year එකකින් year එකට book allowance එකක් අපිට එනවා. ඊට පස්සේ අපිට යනකොට මුලින්ම යන්න ටිකට් එකක් දෙනවා. ඒ වගේම තමයි ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා ඉවර වුණාට පස්සේ රිටර්න් එන්න ටිකට් එකක් දෙනවා. මැද එන දේවල් මේකට අඩංගු වෙන්නේ නැහැ. ඩිග්‍රී එක කම්ප්ලීට් කරන්න කලින් ඇවිල්ලා යනවා නම් ඒවා මේකට අයත් වෙන්නේ නැහැ. මුලින්ම ෆස්ට් ටයිම් ලංකාවෙන් ඉඳලා පාකිස්තානයට යන්න ටිකට් එක දෙනවා. ඊට පස්සේ ඩිග්‍රී එක කම්ප්ලීට් කරාට පස්සේ පාකිස්තානෙන් ඉඳලා ලංකාවට රිටර්න් එන්න ටිකට් එකක් දෙනවා. ඒක අනිවාර්යෙන් ඩිග්‍රී එක කම්ප්ලීට් වෙලා තියෙන්න ඕන අන්තිමට එන රිටර්න් එක ගන්න නම්. ඩිග්‍රී එක කම්ප්ලීට් කරපු නැති අයට ඒක ඉෂුව කරන්න. ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා ඒක සම්පූර්ණයෙන් ක්ලියර් කියලා යුනිවර්සිටි එකෙන් වෙරිෆයි කරන්න ඕන. වෙරිෆයි කරාට පස්සේ තමයි ඒ ටිකට් එක දාලා දෙන්නේ. ඊට පස්සේ partially funded අයට තියෙන දේ තමයි partially funded අයට තියෙන දේ තමයි partially funded අයට ඇවිල්ලා මෙතන course fee එක විතරයි HEC එකෙන් බාරගන්නේ. partial funded අයට course fee එක විතරයි HEC එකෙන් බාරගන්නේ. අනිත් දේවල් allowance කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. monthly allowance එකක් ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ book allowance එක ලැබෙන්නේ නැහැ. ticket එක අර round trip එක ඒක ලැබෙන්නේ නැහැ. first time travel කරද්දී සහ අන්තිමට complete කරලා එද්දී ලැබෙන ticket එක ඒකත් ලැබෙන්නේ නැහැ partial funded කට්ටියට. එයාලගේ සම්පූර්ණයෙන්ම course fee එක විතරයි HEC එකෙන් ගෙවන්නේ. එතකොට මේක ස්ටයිපන්ඩ් එක ගෙවන විදිය ඒකත් ඇවිල්ලා ඩිරෙක්ට් යුනිවර්සිටි එකට තමයි දෙන්නේ. එතකොට යුනිවර්සිටි එකෙන් තමයි අපි ගන්න ඕන. යුනිවර්සිටි එක හරහා තමයි අපි ස්ටයිපන්ඩ් එක ක්ලියර් කරගන්න ඕන. ඒකෙත් අර කැටගරයිස් කරලා තමයි දෙන්නේ. හොස්ටල් ෆී එක වෙනම, කෝස් ෆී එක වෙනම, ඒ දේවල් ඔක්කොම ඩීටේල් ඉස්සරහට ඔයාලට දැනගන්න පුළුවන්. ඒක යුනිවර්සිටි එකෙන් යුනිවර්සිටි එකටත් වෙනස් වෙනවා. එතකොට monthly stipend එක 10,000 අපිට අතට ලැබෙනවා. අර මේ cost fee, tuition fee ඔක්කොටම අමතරව මම කියන්නේ fully funded කට්ටියට මම කියන්නේ. එතකොට අර book allowance ඒ දේවල් හැම දෙයකටම අමතරව 10,000 එකක් අපිට allowance එකක් වශයෙන් දෙනවා. ඒ ටික තමයි එතනින් අපිට ලැබෙන්නේ. මට කියන්න ඕන දේවල් ටික ඒ ටික තමයි. මොකක් හරි ගැටලු සහ ප්‍රශ්න තියෙනවද ඔයාලට දැනගන්න? ඔව් මේකට සම්බන්ධලා ඉන්න ළමයින්ට ආන්න පුළුවන් ඕන්නම් මැසේජ් එකක් දාන්න පුළුවන් නේද? ඕ කැමති විදියක් ප්‍රශ්න ගැටලු මොකක් හරි තියෙනවා නම් මෙතන දාන්න. එතන තව දෙයක් තියෙනවා අර පෝස්ට් ග්‍රැජුවේට් කට්ටියට කෝස් ලිස්ට් එක ඒක ටිකක් වෙනස් වෙනවා. අර කැටගරිස් වලට අදාළ වෙන කෝසස් ටික වෙනස් වෙනවා. කැටගරිස් 10ක් තියෙනවා. හැබැයි ඒකේ කෝසස් ටික වෙනස් වෙනවා. ඒකේ PDF එකක් තියෙනවා. මම ඒක group එකේ share කරන්නම්. ඒ වගේම තමයි අර HEC එකේ වෙබ්සයිට් එකට යන්න ඒකට ගිහිල්ලා මේකේ details ටික සම්පූර්ණයෙන් බලන්න.
ඒවගේ තමයි සයින්සීගල්ලගේ වෙබ්සයිට් එකටත් යන්න එකට ගිහිල්ලා මේක ඩීටල් සම්පූර්ණයෙන් බලන්න ඒක ඇත්තරම වටිනවා ඉට පස්සේ වලට තව දෙයක් පෙන්න්න ඕන මංගාව තියෙනවා තව දෙයක් සයින්සීගල් එක ස්ක්‍රීන් එක පේනවාද නෑ තාම නෑ මේ පේජ්කට ගියම මේ ලින්ක එකක්ෂා කරන්න එතකොට බලාගන්න පුළුවන් දැනට ශ්‍රී ලංකන්ස්ලා ස්ටඩී කරන යුනිවර්සිටස් මොනවාද කියන එක ඒ සිරිස් වල තියෙන ඔක්කොම යුනිවර්සිටීස් ටික බලාගන්න පුළුවන් මෙතන මුලින්ම තියෙන සිරිස් ටික මොකක්ද කියලා ඒවගේම තමයි යුනිවර්සිටීස් ටික මොකක්ද සහ ඒක ඉගෙන ගන්න කෝසස් ටික මොකක්ද කියන එකත් මෙතන දාලා දෙනවා දැනට ශ්‍රී ලංකන්ස්ලා ස්ටඩී කරන යුනිවර්සිටීස් සහ එයාලා ඉගෙන ගන්න කෝසස් ටික තමයි මෙතන දාලා තියෙන්නේ මේ එතන ඔක්කොම තියෙනවා යුනිවර්සිටීස් ලිස්ට් එකම සම්පූර්ණයෙන්ම තියෙනවා එතකොට මේවත් ටිකක් බලාගන්න ඔයාලට යනිසිටස් ඔෆර් විද්දි එතකොට ඔයාලට කටක් කරගන්න පුළුවන් හන සීනියස්ලා එතකොට ඔයාලගේ කෝසස් කරන තව කට්ටිය කවුද කියලා බලාගන්න පුළුවන් එතකොට යාලා එක කතා කරලා ඒ දේවල් ගැන අයිඩියස් ගන්න පුළුවන් එතකොට මේකත් පොට්ටක් බලන්න මේ දේවල් ඒටික තමයි මට කියන්න ඕන වෙලා නම් තිබ්බේ මොකක් හරි දේවල් දැනගන්න ඕන දයාලට මොකක් හරි මොකක් හරි ගැටලු තියෙනවාද ඔයාලට මොනහරි ප්‍රශ්න තියෙනවනම් කියන්න බලමු ප්‍රශ්නයක් submit the foreign affairs sign result certificate just the government certificate ඇපලිකේෂන් එක සබ්මිට් කරද්දී ඔයාලා ගවර්න්මන්ට් එකෙන් දෙන රිසල්ට් ෂීට් එක විතරක් සබ්මිට් කරන්න අර ෆොරින් ඇෆෙයාර් එකෙන් ඇටච් කරපු එක සබ්මිට් කරන්න අවශ්‍ය වෙන්න ඒක ඕන පාකිස්තානයට යද්දි අරන් යන්න IBCC ඉක්වලන්ස් එක ගනිද්දි තමයි ෆොරින් මිනිස්ට්‍රි එකෙන් ඇටච් කරපු එක ඕන වෙන්නේ ඒකෙත් පොඩි ගැටලුන් ඉස්සර ආවා එතකොට ඒක අර ඔන්ලයින් ඇප්ලයි කරලා අර රෙෆරන්ස් නම්බර් වල පොඩි ඉෂුස් ටිකක් ආවා එතකොට අර සර්ටිෆිකේට් එකේ රෙෆරන්ස් නම්බර් එකයි ඇටස්ටේෂන් එකට දෙන කොපි එකේ රෙෆරන්ස් නම්බර් එකයි දැන් දෙන්නේ වෙන වෙන රෙෆරන්ස් නම්බර් දෙකක් ඉස්සර දීලා තිබ්බ එකම රෙෆරන්ස් නම්බර් එක එතකොට ඒක වෙරිෆයි කරගන්න බැරි ප්‍රශ්නයක් එහෙම වෙලා තිබ්බ දැන් ඒවා රිසෝල්ව් කරලා තියෙන්නේ අර සයින්ස් ඊගල් එකත් එක්ක ටච් එකේ ඉන්න එතකොට එයාලා හරියටම ගයිඩ් කරයි එතකොට ඒවයි තියෙන ඉෂුස් මොනවද එතකොට ඒ දේවල් හැන්ඩල් කරන්නේ කොහොමද කියන දේවල් ටික එතනින් එයාලා හරියටම ගයිඩ් කරා ඒ හින්දා එයාලත් එක්ක ටච් එකේ ඉන්න ඒක එතන දෙන්න ඕන උත්තරේ තමයි ඇප්ලයි කරද්දි ඔයාලා මුලින් සබ්මිට් කරන්න ඕන ඇප්ලිකේෂන් එකත් එක්ක සබ්මිට් කරන්න ඕන ගවර්න්මන්ට් එකෙන් නිකන් දීපු රිසල්ට් ෂීට් එක සබ්මිට් කරන්න ගවර්න්මන්ට් රිසල්ට් ෂීට් එක තාම ලැබුණ නැත්නම් අර ස්කූල් එකෙන් දෙන එක ප්‍රින්සිපල් වෙරිෆයි කරපු එක තියෙන්නේ ඒක හරිය සබ්මිට් කරන්න ඒකේ ගැටලුවක් නැහැ මල්ලි තව ප්‍රශ්නයක් ආවා බලන්න they will allocate for medicine සීට් ගාන නම් හරියටම කියන්න බෑ ඒක ඊයකින් ඊයක වෙනස් වෙන දෙයක් මෙඩිසින් වලට කම්පිටිෂන් එක ගොඩක් වැඩි ඇත්ත කතාව දැන් පාකිස්තානය ගත්තත් මෙරිට් එක පාකිස්ාන් ස්ටන් කෙනෙක්ට මෙඩිසින් ලැබෙන්න මෙරිට් එක ගොඩක්ම වැඩි ඒ කම්පිටිෂන් එකත් ගොඩක්ම වැඩි ඒවගේම තමයි මෙතන ලංකාවෙන් අප්ලයි කරන කවුන්් එකත් ගොඩක් වැඩි ඒකනි මැඩිසින් එල්ලන කවුන්් එකත් ගොඩක් වැඩි සීට් කියක් ඇලකේට් කරනවාද කියන එක සම්පූර්ණයෙන්ම තියෙන HCCගේ අතේ එයාලා තමයි ඒක ඩිසයිඩ් කරන්නේ එයාලා එහෙම ලයික් එක්සැක්ට් නම්බර් එකක් එහෙම කියන්නේ නෑ හැබැයි එතන එයාලා මේන්ලි බලන්නේ අර එයාලා කට් ඔෆ් එකක් සෙට් කරනවා එයාලා ඇප්ලයි කරන කට්ටියගේ මේවා බලලා එයාලා කට් ඔෆ් එකක් සෙට් කරනවා ඒ කට් ඔෆ් එකට උඩින් එන කට්ටියව තමයි ගන්න අර පර්සන්ටේජ් එක සහ ඊට පස්සේ යාලා ඉන්ටර්විව් එකේ ඇප්ටිටියුඩ් ටෙස්ට් එකේ ඒ පර්ෆෝම් කරපු දේවල් ඔක්කොම බලලා එන කම්ප්ලීට් මාක්ස් එක තියෙන්නේ ඒක ප්‍රසන්ටේජ් එකක් අර 75% 80% ඒ වගේ ලිමිට් එකක් සෙට් කරනවා ඒකට උඩ ඉන්න කට්ටියට තමයි මෙඩිසින්
ඇලොකේට් කරන්න. ඒක ඉතින් කම්ප්ලීට්ලි HEC එක අතේ තියෙන දෙයක්. අර එක්සැක්ට්ලි ගාන නම් එහෙම ගානක් නම් කියන්න බෑ. වෙන ප්‍රශ්න තියෙනවද? ඕ ඇපිටියුඩ්ස් ටෙස්ට් පේපර් එක එකයි මට දන්න තරමින් මම දැනුවත් තරමින් එකම පේපර් එක තමයි හැමෝටම එන්නේ. ඔව් ඒක එහෙම තමයි. මට මං දැනුවත් තරමින් ඒක එහෙම තමයි. ඒකේ වෙනස්කමක් තියෙනවා නම් ඒක ගැනත් ඔයාලව දැනුවත් කරාවේ. ඇප්ටිටියුඩ් ටෙස්ට් එක සම්පූර්ණයෙන් එන විදිය සහ මීට කලින් ආපු පේපර්ස් ගැන සම්පූර්ණ දැනුවත් කිරීමක් සයන්ස් ඊගල් එක හරහා වෙනවා. ඒක එක පේපර් එකක් තමයි මං දැනුවත් විදියට ඒක එක පේපර් එකක් තමයි හැමෝටම එන්නේ. එතැදි මේන්ලි අර කෝස්ට් රිලේටඩ් දේවල් එන ප්‍රමාණය අඩුයි. එතන එක පේප එකක් කියලා කිව්වට පේප ශෆල් කරලා දෙන දෙකුත් තියෙනවා එතන. පේප කැටගරීස් 4ක් විතර තියෙනවා එතන. ඒක ශෆල් කරලා දෙන්නේ හැමෝටම එකම පේපරේ දෙන්නේ නැතුව එහෙම දෙකුත් එතන තියෙනවා. ලයික් එක වගේ පේපර්ස් සෙට් එකක් තමයි එතන එන්නේ. වෙන මොනවා හරි ගැටලු තියෙනවද? තව කියන්න ඕන දෙයක් තමයි සමහරුන්ට පකිස්තාන් කියල කිව්වත් පොඩි බයක් තියෙනවා. මටත් එහෙම දෙයක් ඇත්තරම තිබ්බා. හැබැයි මගේ එක්ස්පීරියන්ස් එක අනුව එහෙම බයවෙන්න ඕනත් තැනන් නන්නෙවේ. ඇතර මේක ලස්සන රටක්. ගොඩක් දේවල් ගොඩක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ගොඩක් ලස්සන මිනිස්සු ඉන්නවා. හොස්පිටෑලිටිය එක යාලගේ මරු. ශ්‍රී ලංකන්ස්ලා කියනකොට ශ්‍රී ලංකන් කෙනෙක් කියනකොට අපිට විශේෂ සැලකිලි තියෙනවා එහෙ. අර ෆර්ණ කෙනෙක්ට වඩා සාමාන්‍යමාල දැකලා ඇති YouTube වල එහෙම ෆර්නස්ලට ඒ කොහොමද කියලා ඒ වගේ ඊට හාත්පසින්ම වෙනස්. ශ්‍රී ලංකන් කියනකොට අපිට ලොකු සැලකිල්ලක් තියෙනවා එතන. අර ක්‍රිකට් එක ශ්‍රී ලංකා පාකිස්තාන් එකේ තියෙන රිලේෂන් එක ගොඩක් වැඩි. එතකොට ඒ දේවල් එක්ක අපිට ලොකු සැලකිල්ලක් තියෙනවා එහෙ. මාරයි එහෙ. මට මගේ පර්සනල් ඔපිනියන් එක මම ගොඩක් හොඳ එක්ස්පිරියන්ස් එකක් ගත්ත. ගොඩක් තැන්වලට ට්‍රැවල් කරා. මාර ලස්සන තැන් තියෙනවා බලන්න. ලයික් මගේ එක්ස්පිරියන්ස් එක වව් එකක් තමයි එහෙ. මට ආයි චාන්සයක් ලැබුණොත් මං අනිවාර්යෙන් යනවා එහෙට. යාළුවෝ ගොඩක් ඉන්නවා මගේ. එයාලත් ලංකාවට එන්න ප්ලෑන් කරනවා. ලයික් ඒ වගේ තමයි. අර මාර හොඳ එක්ස්පිරියන්ස් එකක් මට නම් මාර හොඳ එක්ස්පිරියන්ස් එකක්. අර ගොඩක් තැන්වල ඇහෙන දකින දේට හාත් පසින්ම වෙනස් දෙයක් තමයි එහෙ තියෙන. Guidelines for application is same as last year. Application එක ෆිල් කරද්දි තියෙන guidelines බොහෝ විට බොහෝ දේවල් සමානයි එතන. අර කෝසස් වල කටෝ් තමයි වෙනස් වෙලා තියෙන. ඒක ඇපලිකේෂන් එක සබ්මිට් කරද්දී ඒක බලපාන්නේ නැහැ. ඒකේ අර පරණ ලාස්ටිය ගයිඩන්ස් එකත් ඔයාලට අවශ්‍ය නම් යූස් කරන්න පුළුවන්. ඒ එකම පෝර්ටල් එක තමයි තියෙන්නේ. ලාස්ටික විතරක් නෙමෙයි අපි ඇප්ලයි කරපු පෝර්ටල් එකම තමයි. ඒ පෝර්ටල් එක තමයි තියෙන්නේ. එතකොට ඒකත් ඔයාලට ෆලෝ කරන්න පුළුවන්. ඒක ෆලෝ කරන්න පුළුවන්. ලාස්ට් එකේ සයන්ස් ඊගල් එකෙන් කරපු සෙෂන්ස් ටික වීඩියෝස් ටික YouTube එකේ බලන්න පුළුවන්. ඒක ෆලෝ කරන්නත් පුළුවන් ඔයාලට. හැබැයි මං කියන්නේ අර දැන් සයන්ස් ඊගල් එකේ ප්‍රෝග්‍රෑම් එකක් යාලා සෙෂන් එකක් ඕගනයිස් කරලා තියෙනවා. ඒක ඇටෙන්ඩ් කරලා ඊට පස්සෙම ඔයාලා ඇප්ලයි කරන්න පටන් ගන්න. අර එතෙන්දී මොකක් හරි ඇඩ්‍රස් වෙන්න ඕන තව මිනිමම් ඩීටේල්ස් තියෙනවා නම් ඒවත් එයාලා එතන කියයි. ඒ දේවල් ටිකත් බලලම ඔයාලා ඇප්ලයි කරන ප්‍රොසෙස් එක පටන් ගන්න. ගිය අවුරුද්දේ ගයිඩන්ස් ටික මේ අවුරුද්දටත් ඇප්ලිකබල්. එකම පෝර්ටල් එක තමයි. මේජර් චේන්ජස් මොකුත් නැහැ එතන.
තව වෙන ප්‍රශ්න මොන හරි තියෙනවද කාගේ හරි? අනිත් එක තව දෙයක් අර ඔයාලා රෙගුලර්ලි යූස් කරන මෙඩිසින්ස් එහෙම දේවල් තියෙනවා නම් ඒවා අරන් යන්න සහ අර මෙඩිකල් ප්‍රිස්ක්‍රිප්ෂන්ස් එහෙම නැත්නම් ඕල් මෙඩිකල් හිස්ට්‍රී එකක් තියෙනවා නම් ඒවට අදාළ දේවලුත් අනිවාර්යෙන් අරන් යන්න. ඒක යූස්ෆුල් වේවි අර ලොකු කාලයක් එහෙ ඉන්න එක. සෝ අනිවාර්යෙන් ඒ දේවල් අරන් යන්න. ඒ දේවල් වලටත් පොඩක් ප්‍රපෙයාර් වෙලා යන්න. අනිත් එක කියන්න ඕන ඔව් කියන්න. අනිත් එක දේ ඇවිල්ලා අර මේක අර ගත්තොත් මේක අනිත් ස්කෝලර්ෂිප්ස් වගේ නෙවෙයි. අර ඇප්ලයි කරන ගොඩක් කට්ටියට මේකේ chance එක ලැබෙනවා. ස්කෝලර්ෂිප් එක ඔෆර් වෙන ගොඩක් කට්ටියට. like personally මම දන්න දෙයක්. අර මම දන්න ගොඩක් අය මං කියලා ඇප්ලයි කරලා තියෙනවා. එයාලට බොහෝ දෙනෙක්ට මේක ලැබුණා. ඒ හින්දා අර මේක try කරන එක ගොඩක් වටින එකක්. අර අනිත් ස්කෝලර්ෂිප්ස් වගේ නෙවෙයි. අනිත් ඒවා ඇප්ලයි කරලා රෙස්පොන්ස් එන්නේ නැහැ. අර එහෙම ගැටලුවක් මෙතන නැහැ. මෙතන අර completely process එක transparent. so අර ලැබෙන තියෙන සම්භාවිතාවයත් ගොඩක් වැඩි මෙතන අර ලොකු කාලයක් යන්නෙත් නැහැ. සග්ගාලා රෙස්පොන්ස් ටිකක් එනවා. ටක් ගාලා හැමදේම process වෙනවා. ඒ හින්දා අර ඇප්ලයි කරලා බලන එක worth කියලා තමයි කියන්න තියෙන්නේ මෙතන. හරි අපි එහෙනම් මේක ඉවර කරගමුනේ දනසන්. අවුනේ වාර්තා වෙනවා වෙන විශේෂ දෙයක් කියන්න තියෙනවද? කාගේ ප්‍රශ්නයක් එහෙම අහවද? ප්‍රශ්න නම් අහන්න නෑ මට. නෑනේ. ප්‍රශ්න නම් අහන්න නෑ ඇත්තටම. යාලට ප්‍රශ්න තියෙනවා නම් උත්තර දෙන්න පුළුවන්. පුළුවන් නේ. ඔව්. අනිත් එක නිකන් අර නන් මුස්ලිම් කට්ටිය මෙතන ජොයින් වෙලා ඉන්නවනම් මට කියන්න තියෙනවා යාලටත් තියෙන ප්‍රශ්නයක් මේක අර මුස්ලිම්ස් කට්ටියට විතරක්ද මේක කියලා ගොඩක් අය අහන දෙයක්. එහෙම නම් නෙවෙයි. නන් මුස්ලිම් කට්ටියටත් මේක ඇප්ලයි කරන්න පුළුවන්. මාත් එක්ක ගොඩක් කට්ටිය ඉගෙන ගත්තා. ඒ වගේම තමයි MS PhD වලටත් ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. අපිත් එක්ක ඉගෙන ගත්තා. අපේ යුනිවර්සිටි අනිත් යුනිවර්සිටිස් වල එහෙම හිටියා. ගොඩක් කට්ටිය ඉගෙන ගත්තා. එහෙම ගොඩක් කට්ටිය ඉන්නවා ඉගෙන ගත්තු අය ඉන්නවා. ඔයාලට කන්ටැක්ට් කරගන්නත් පුළුවන් ඒ වගේ කට්ටියව. ඒක ගැන එහෙම වොරි වෙන්න අවශ්‍යතාවයකුත් නැහැ එතන. ඊළඟට අර තව කියන්න ගියොත් අර එම්බසි එක fully aware ස්ටුඩන්ට්ස්ලා ගැන. එතකොට එම්බසි එකෙන් අපිට ඉවෙන්ට්ස් එහෙම තියෙනවා. දැන් ශ්‍රී ලංකන් එම්බසි දෙකක් තියෙනවා බ්‍රාන්චස්. කරච්චි වල තියෙනවා ඊට පස්සේ ඉස්ලාමාබාද් තියෙනවා. ඒ දෙකේ අපිට ඉවෙන්ට්ස් ඕගනයිස් වෙන කොහොමත් අර එහෙ තියෙන ඉවෙන්ට්ස් වලට අපි ඉන්වයිට් කරනවා අනිවාර්යෙන්. නැෂනල් ඩේ එකට අනිවාර්යෙන් අපි ඉන්වයිට් කරනවා. ඊට පස්සේ ඉෆ්තාර් තියෙනවා අපිට, ඊද් සෙලිබ්‍රේෂන් තියෙනවා, සිංහල අවුරුදු උත්සව තියෙනවා. ඒ වගේ හැම දෙයක්ම ස්ටුඩන්ට්ස්ලා ඉන්වෝල්ව් කරගෙන තමයි කරන්නේ. අපිට ඒ වගේම තමයි අපිට තියෙන හැම ඉෂුව එකක්ම ඩිරෙක්ට් අපේ එම්බසි එකට ෂෙයා කරන්න පුළුවන්. එම්බසි එකත් එක්ක කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ දේවල් ගොඩක් ඊසි. ඒ හින්දා අර උට වරි වෙන්න අවශ්‍යතාවයක් නැහැ අතට මෙතන. අර මේක අර අනිත් ප්‍රයිවට් ස්කෝලර්ෂිප් වගේ නෙවෙයි. ඩිරෙක්ට් ගවර්න්මන්ට් එක ඉන්වෝල්ව් වෙලා දෙන ස්කෝලර්ෂිප් එකක්. ඒ හින්දා ඕන දෙයක් අපිට එම්බසි එකත් එක්ක කන්ටැක්ට් කරගන්න පුළුවන්. අර අපිට මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම් ඒ දේවල් කෙලින්ම අපිට එම්බසි එකට ඉන්ෆෝම් කරන්න පුළුවන්. ඒ වගේම තමයි HEC එකට කම්ප්ලේන්ට් කරන්නත් පුළුවන්. එතකොට ඒවට ඇත්තටම ඇක්ෂන්ස් ගන්නවා යාලා. එයාලා රියැක්ට් කරනවා පුළුවන් ඉක්මනටම. වෙන මොන හරි ගැටලු තියෙනවද? මට නම් එච්චරයි කියන්න අවශ්‍ය වෙලා තිබුණේ.
ප්‍රශ්න නම් මුකුත් නැහැ වගේ නේ මෙයාලට එන්නේ. නැහැ වගේනේ. ඔව්. එනම් බොහොම ස්තුතියි මේකට සම්බන්ධ වුණ එකට. වගේම නැවතත් මම ස්තුති කරගන්නම් EDU ෆස්ට් කණ්ඩායමට මට අවස්ථාවක් ලබා දීම සම්බන්ධයෙන්. මං හිතනවා මට කියන්න ඕන දේවල් ටික සහ ඔයාලට ප්‍රයෝජනවත් විදියට මේ දේ මං කරා කියලා. එනම් බොහොම ස්තුතියි. ජසාකල්ලාහ්. ඔව් අනිවාර්යෙන්ම තමන්ගේ වටිනා කාලය අපි වෙනුවෙන් මෙන් කරලා එකන්නේ ඊළඟ පරම්පරාවට මෙම ශිෂ්‍යත්වය ගැන දැනුමක් ලබා දුන්නට ඉතාම ඕනාකමින් මොනාද තියෙන දේවල් ඔක්කොම සවිස්තරාත්ම ලබා දුන්න මාත් බලන් හිටිය. ඉතිං තමන්ගේ රන්නාවටන කාලය අපිෙන් වෙන් කලාපු මසන් ෆමි සොයිරට බොම ස්තුතියි. ඉතිං අපි ආරාධන කරන අපිත් එක දිගටම රැඳී ඉන්න කියලා මෙයාගේ වැඩිසරන් තවට දෙසකට සම්බන්ධවෙන්න ඕන පුළුවන්. ඒගන් තමයි ඒගොලන්ගේ තමන්ගේ කාලෙ වෙන් කරගෙන මේ සඳහා සභාගුණු සියලුම ශිෂ්‍යයන්ටත් මේ සඳහා ඇදුම් කරන බලාගෙනඉන්න සියලු දෙනාටත් සුභපාර්ථනා එක් කරනවත් එක්කම එගොල්ලන්ගේ කාලෙවෙන් කලාපු සැමදරන්ට ස්තුතිය පල කරනවත් එක්කම සම්බන්ධිකාරක වශයෙන් එඩුෆස් ආයතනයටත් මෙස්ථදී ස්තුතිය පලකට සිටිනවා. මෙවාගේ ඉතාම වැදගත් කාලෝචිත වැඩසටානක් මේ සම්බන්ධ කිරීම සැම්බන්ධයෙන්. ඉතින් ඔබ සිල්ලු දෙන ස්තුතියි පාර්ථනා කරන අතට සිල්ලු දෙනාටම ප්‍රාර්ථනා කර සිටිනවා අල්ලා ගොලන්ගේ ඉදිරි ජීවිතයටත් ඔලන්ගේ දිවියටත් කැරියටකට බරකත් කරත්වා කියලා. එතකොට අප මෙතින් සමුගමනේ. අස්සලාමු අලයිකුම් වරහ්මතුල්ලාහි වබරකාතුහු. ජසාකුමුල්ලාහ් ඛෛර්. ඛෛරන් ජසා.